ඔබ බයික් එක. ඒ කියන්නේ ඔබ ෂූට් එකට ගිය බයික් එකේ එහෙමද? සර් ඇහෙනවද සර්? ඒට සර් ඇහෙනවද? ඉල්ල අරගෙන බඩ. ඉල්ල අරගෙන. ඒ බයික් එක කාගේද? දුන්නේ කවුද? සර් ඇහෙනවද සර්? බයිලොක් එක දැන් ඔබ ගත්ත තැනක් ඇති, ගත්ත කෙනෙක් ඇති නේ. කොහොමද ගත්තේ කියන්නේ? කුඹල්ගම. ඔව් ඉතින් කියපන් කොහොමද විස්තරය කියපන් මිනිහෝ. සර් කලින් ගත්තා. හා? ඒ අරගෙන එතන කට්ටිය දැන් මං කතා කරන ඕනේ උඹට හොඳ. යන්නේ කිව්වා. ඒ ගිහලා මල්ලි කතා කරගත්තා. ඊට පස්සේ මල්ලි ප්ලේට් එක එන්නේ කිව්වා. හරි. උඹත් එක්ක ආපු අනිත් එකා කවුද ෂූට් එකට? ඔව්. ආ අර ඒ අල්ලගත්තා. එතකොට උඹට වෙපන් එක කොහෙන්ද හම්බුනේ? ඒ මට කිව්වා ඉතින් 9 වෙනකොට එන්න කියලා. කවුද කිව්වේ? බලොත්තා. ඊට පස්සේ 9 වෙනකොට මාව ආවා යාළුවෝ. ඇවිල්ලා අර මිනිස්ටර් පොඩක් මෙහා මේ වීල් එක කොතන ඉස්සරහනේ? ආ ඉක්මනට. එතනින් දුන්නා. ඊට පස්සේ ඊළඟ කිව්වා එතනින් යන්නේ කියලා. ඊට පස්සේ ගියා. උඹට මොකටද දුන්නේ? මොබයිල් එක කවුද? මොබයිල් ඒක කලින් මං. ඈ? අයින් ආ. කට්ටිය ඉතින් උඹ.